යාළුවනේ. ඉතින් මොකද වෙන්නේ? ඔයාලට ඉතින් අවුරුදු 125,000කට පස්සේ ආයෙ වීඩියෝ එකක් ගෙනලා තියෙනවා. ඉතින් ගැම්මක් තමා සුද්දා, අවුරුදු 125,000කට පස්සේ තමා වීඩියෝ එකක් ගෙනාවේ. ඉතින් මචං කාලයකට පස්සේ ඔන්න නැවතත් බෑලා තියෙනවා කොල්ල ගැම්මට ෆ්‍රී ෆයර් වලට. ඉතින් මචං මේ රෑන්ක් බැහැලා තියෙනවා. ඔයගොල්ලෝ දන්නේ නැති, දන්නේ නැතුවත් ඇති. පෙරේදා ඊයේ මචං රෑන්ක් බැස්සුවා ඊයේ. ඉතින් මචං මං අලුත් කැරක්ටර් එකක් දාගෙන ඉන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති අපි දාගෙන ඉන්නවා ඇලොක්ව. ඊට පස්සේ මං සුපිරි පහේ කැරක්ටර්ස් ටික දැන් මේ වෙද්දි මං අන්ලොක් කරගෙන ඉන්නේ. අන්ලොක් කරගෙන කියන්නේ බයි කරලා තියෙන්නේ. ඔන්න මචං ඉන්නවා කැරක්ටර්ස් ටික. මං ළඟ කෙලි ඉන්නවා. ඊට පස්සේ ඇලොක් ඉන්නවා. ඊළඟට නීරෝ ඉන්නවා. මගේ මෝස් අයියා ඉන්නවා. ඊට පස්සේ තත්සුයා මං අලුතෙන් ගත්ත දෙන්නම ඉන්නවා. ඉතින් ඔයාලට පේනවා ඉතින් අලුත් ජර්සි එකක් එන ඇවිල්ලා තියෙනවා. ඇවිල්ලා තියෙන මං බයි කරලත් නෙමෙයි මෙව්වා. මෙව්වා මචං මෙච්චර කල් මං බලන් හිටපු එක දෙයක් තියෙනවා කොල්ලෝ. ඉතින් මචං මම BR rank heroic ගහලා තියෙන්නේ ගැම්මට. ඉතින් මට heroic ගහන්න වීඩියෝ එකක් ගේන්න බැරි වුණා. සෝරි වෙන්න ඕන. මොකද මචං heroic ගහන්න වීඩියෝ එකක් ගහන්න වෙලාව තිබුණේ නෑ. මං නිකන් ගාවා. ඊට පස්සේ මම එක BR එකක් ගැහුවා. කොහොම හරි එක පාරට heroic වලට නැග්ගා. එක පාරට කියන්නේ ඩයමන්ඩ් 5 තමයි හිටියේ. ඊට පස්සේ මචං CS වල ඊයේ CS rank බැස්සුවා. ඉතින් මචං ඊයේ CS rank බැස්සුවා. ඒ කියන්නේ මම හිටියේ ඩයමන්ඩ් 5. හරියටම ඩයමන්ඩ් 5 එක තරුව හෙරොයික් වලට තිබ්බේ. එතකොට හරියටම රෑන්ක් බස්සට විනාඩි 45කට කලින් මම නාවැත්තුවා ගහන එක ඔය ආයෙත් පැයක් විතර ගැහුවා. ඒකෙන් දැන් ඉතින් හෙරොයික් ගහන්න එක තරුවයි එක මැච් එකක් දිනන්න තිබ්බනම් අනිවාර්ය හෙරොයික් ගහනවා. කමක් නෑ. ඌ ඉතින් අදාළ නෑ. අද මචං හෙරොයික් ගහන්න තමයි යන්නේ. අද හෙරොයික් ගහන්න නෑ. යකෝ එහෙනම් පැයක් විතර යනවා. ඉතින් මචං ඩයමන්ඩ් 3 වලට බස්සලා තියෙනවා. ඔයගොල්ලන්ට පේන ඇති ගේම් එකේ අලුත් වෙලා අලුත් අප්ඩේට් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ තියෙන මගේ ඇකවුන්ට් එක මං ID එක ඩිස්ක්‍රිප්ෂන් එක දාලා තියන්නම්. මගේ ID එක 138 591 21 361. ඉතින් මචං කස්ටම් කාඩ් කැමති කට්ටිය ඔයගොල්ලන්ගේ ID එක නැත්තම් මට රික්වෙස්ට් දාන්න. මං ඕන වෙලාවක ඔන්ලයින් ඉන්නේ නෑ මචං. හරිද? නෑ, ඒ වගේම මතක් කරනවා අපේ WhatsApp channel එකක් තියෙනවා. දැනට ෆලෝවර්ස්ලා 15 දෙනෙක් ඉන්න එකක්. ඉතින් අලුතෙන් ගත්ත පටන් ගත්ත WhatsApp channel එකට ගැම්මට කියලා ෆලෝ පාරක් දාන්න. මමත් එක්කේ දැනට වීඩියෝස් දාන ගමන් ඉන්න ලාවට. හරි. ඉතින් මචං ඇකවුන්ට් එක තියෙනවා ලෙවල් 38. බොට් නෑ සුද්දා. එහෙම බොට් නෑනේ මචං. අපි මල්ලි එහෙම බොට් එන්නේ නෑ. ඊට පස්සේ මං ගිල්ඩ් එකක ඉන්නවා ක්‍රයිටොලයි කියලා. ඉතින් කැමති කට්ටියට මේකට ජොයින් වෙන්න පුළුවන් ලෙවල් එකේ ඉතින් බොට් තමා. හරිද? පොඩ්ඩක් ඉතින් අයින් යන් බං. මොකද්ද? ගිෆ්ට් එකක්ද? ආ මොනවා හරි හම්බුණා මචං මේ බලමු බලමු. ගිල්ඩ් ස්ටෝර් එක ඇවිල්ලා තියෙනවා සුද්දා. අපිට ක්‍රයිටොලයි කරගන්න අපිට ඩයමන්ඩ් අප්පඩ සීටි. ඕකනේ බැරි. ඕකනේ බැරි ඩයමන්ඩ් එපැයි මචං. වීක් ලක් එකක් දාගන්න ඕන සුද්දා. ඉතින් මචං ඇක්ටිවිටි නෝට්ස් මොකක්ද? ඉතින් මචං මම තමයි ඉන්නේ එකටම ඉන්නේ මම. ඊට පස්සේ දෙකට ඉන්නවා. ඔහොම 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 යනවා. ඉතින් මගේ යාළුවෝ ගොඩක් කට්ටිය ඉන්නවා. ඉතින් මේ මිස්ටර් ඉනි කියන්නේ යාළුවෙක්, INF Naruto, කහ ගැරන්ඩියා, කටුස් LK කියන්නේ මගේ බොට් චැනල්. තව දෙයක් මතක් කරන්න තියෙනවා. කටුස් LK මගේ බොට් චැනල් එක ලෙවල් 5. ඊට පස්සේ තව මිස්ටර් බබියා ලෙවල් 17 බොට් එකක්. ඊළඟට ප්‍රයිම් එරර් ඒක ලෙවල් 13 බොට් ඇකවුන්ට් එකක්. බොට් ඇකවුන්ට් තුනක් තියෙනවා. බොට් මේ කටුස් LK. ඉතින් මචං එව්වට නම් රික්වෙස්ට් දාන්න එපා. ඔහොම වැඩි ප්ලේ කරන්නෙත් නෑ. ඕකේ මචං වැඩි කතා ඕනේ නෑ. විනාඩි 3 තප්පර 55ක් ගිහලා මේ පොඩි කතාවක් විතරක්. ඉතින් අපි CS rank එක ගහමු. සෝලාර් මැප් එක තමයි මචං අපිට හම්බෙලා තින්නේ CS rank match එක. තව දෙයක් පෙන්වන්න තියෙනවා සුද්දා. අපි පෙන්වන්න නෙමෙයි කියන්න තියෙනවා. අඩෝ සිරාවටම මී බලපිය මගේ එලිමිනේෂන්ස් බිංදුවයි. එහෙම නෑ මචං රෑන්ක් බස්සන සීසන් එක එලිමිනේෂන් අලුත් වෙනවනේ මුද්දා. මේමයි මචං අද ප්ලේ චුට්ටක් බැහැලා ඇති. මොකද මං චාර්ජරයට ගහන් කරන්නේ ප්ලේ මේ ගේම් ප්ලේ කරන්නේ. ඒ වගේම ප්ලේ කරන්නේ චාර්ජරේ ගහන් චාර්ජරේ බිංදුවයි මචං. බිංදුව කියන්නේ හයක් තියෙනවා. හරිද? ඒකින්ද මේ චාර්ජර් එක අද ෆෝන් එක ග්‍රිප් කරගන්න බෑ සුද්දා හරියට. ඒකයි පැටලුව. හරි මචං සුද්දා. ඕ මචං කට්ටිය බැහැලා කට්ටිය බැහැලා කට්ටිය බැහැලා. ඌට කියන්න බලමු. යම යම යම. හරි හරි කොල්ල කොල්ල කොල්ල. අහුවට මෝ හිල්ල කරගමු ගැම්මට. හිල්ල කරගමු. ඔන්න. ගහපන් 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 ගහපන්. සුද්දා ගහපන්. අයියෝ බං මොකද්ද බං කරන්නේ? ඒ මගේ හෙල්ත් තිබුණ නැති බං. ඒ මට උන්ට දුරයි ඉතින් කොහෙද බං වෙන්නේ? ගමන් නෑ අපි අනිත් කොල්ලෝ ටික ගෑමක් අල්ලලා ගනි සුද්දා. මං මැරෙනවා ඒක තමයි කතාව. ඔය ගැහුවේ ගැහුවේ දැක්කනේ පේනවනේ පේනවා පේනවා. ඩිනා ගර්ල් ගෑමක් ඈ සුද්දා සුපිරියක් තමයි. ඊට පස්සේ ඉස්සරහට කස්ටම් වෙනවා. ලෑස්තිලා ඉන්න කට්ටිය ෂෙයා පාරක් දාන්න ඕන අනිවාර්යෙන්. කස්ටම් කස්ටම් කස්ටම්. මං තාම එක කස්ටම් එකක්වත් දාලා නෑ ග්‍රුප් එකට. ග්‍රුප් එක YT එකට. ඉස්සරහට කස්ටම් වෙනවා සුද්දා. අනිවාර්යෙන් කස්ටම් වලට සෙට් වෙන්න කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරන්න ඒ වගේ ෂෙයා කරන්න Free Fire කොල්ලෝ ටික. ඊට පස්සේ Call of Duty තියෙනවා. මං ඔයාලට වීඩියෝ එකක් දැම්මා අන්තිමට දාපු Call of Duty video එක. ඊට පස්සේ ශ්‍රී ලංකාවේ පළවෙනි වතාවට Roblox අපේ චැනල් එකේ තව අපේ චැනල් එක විතරයි මචං හැම තැනම නෑ. හැමදාම නෑ හැම තැනම නෑ. හැමදාම නෑ. ඉතින් එහෙම ඒවා ඉතින් ගණන් ගන්න එපා සුද්දා. අපි මචං ටෙක්නොලොජිය යූස් කරන්න ඕනේ මෙන්න මෙයා වගේ අවස්ථාවල. මං හැමදාම කරන්නේ එකම දෙයයි පැත්තෙන් ගිහිල්ලා දෙන එක. දෙන එක කියන්නේ ගහන එක. හරිද? වෙන ඒවා හිතන්න එපා. නැත්තම් මං තොපි ළඟ තියෙන මේ මොකද්ද මොකද්ද ඒකට අනේ ආ යකෝ මං හිතුවා අපේ එකෙක් කියලා බං. සිරාවට සිරාවට තමයි යකෝ හිතුවේ. අඩෝ අපේ හතරක් මෙතන මචං. ඕන එනිමි එනවලු. ඒ මගේ කිල් එක යකෝ. First blood. අං අතර උඩ එකෙක් නොක් කළා. ඒ පැනපන් පැනපන් පැනපන්. ඒ උඩ එක හිල් කරනවා නෑ නේ ගල. ඕ මචං. Double kill. ගාපන් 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 ගාපන්. නියමයි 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 මචං නියමයි සුපිරි අක්කා. ඉතින් දැක්කනේ අපේ කොල්ලෝ මම්මලත් ගේම දෙමුණා මං දැක්කනේ මම තමයි MVP බුලට් ඔයා ගැමක්. ආ සොටියක් හම්බුණා මෙන්න. That's what happens when you meet the සොටිය තියමු. business end of සොටිය my තියලා මේක fist. ගමු Thomson. Resources here. Resources here. Need equipment. Need equipment. Sorry වෙන්න ඕනි යකෝ තොපිට ග්ලූ වෝල් දෙන්නේ නෑ. මම ගන්න එපා ඉස්සෙල්ලා ග්ලූ වෝල්. ලබ්බ. මුන්ට මචං මොලේ කියලා දෙයක් හොඳටම තියෙනවා. ඒක පේනවනේ මචං දැක්කහම. ඔව්. ගැම්මට තච්චා ඉන්නවා මචං. දැන් මම වැඩිපුරම ගහන්නේ තච්චාගෙන් දැන් අලුතෙන් නේ ගත්තේ. ඇලොක්ගෙන් ගහනවා ගොඩක්. අඩු සිරාට මේ අවුරුද්දට කස්ටම් එක තුන ඇද කොහොමද බං ගැහුවේ? තුනෙන් දෙකක් දින්නා එකක් පරදුනා අනේ හතරක් ගැහුවනේ. අනතන ඉන්නවා මචං පොරක්. ඔකට දෙන්න ඕනේ. ඔය සොටි ගන්නවද? සොටි නෙවෙයි සොටි කරන්න. First blood. ඕකේ. ආව ගමන් වෝල් එකක් ගහන්න ඕන සුද්දා. ඕකේ මචං මේ වෙද්දි මං කාලක් දන්නෙත් නෑ එකපාර සිග්නල් ලෙස් වුණා. කාලා. Double kill. Triple kill. Match එක කාලා තියෙන සුද්දා. ඉතින් මට විනාඩියක් දෙන්න. ඕකේ මචං නැවතත් මං කරෙල්ට ආවා. ඒක වාට සිග්නල් ලොස් වුණා මචං. ඒකයි සිදු වුණේ. නැත්තම් වෙන මොකවත් වුණේ නෑ. කෝල් එකක් ආවා මචං යාළුවෙක්ගෙන්. ඕකේ අපි පැත්තෙන් ගිහලා දෙන්න ඕනේ නෑනේ. අඩෝ මට අමතක වුණා බං. ඇයි ඔය එහෙම? ආ මට මතක. එස්ප්‍රෙසෝ එකක්. මං අරන් ගහනවා. පිටියම් මචං. රෂ් කරන්න ඕනමද කියලා. ආ මේ සෙට් එක මේ. Oh my shit man. හරි ඉවරයි. එකයි මචං ඉතුරු සුදු මහත්තයෝ ගහපන්. කෝ ඉතුරු හමු. මෙතන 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 මෙතන. ඔයා පුතා ඒස් එකක් ගහන්න ඕනේ නැත්තම් කණු. ඔව් දැන් මුගෙන් කයි අද ඉන්නේ හරකා. ඔය ඔය පිටිපස්සෙන් ගායි පිටිපස්සෙන් ගායි කෝපයා. ඔය අර හෙඩ් එක හෙඩ් කනවා උඹ. බලහන්කෝ. ඉතින් මචං බොක්ක. ගැම්මක් අල්ලන්න ඕනේ. දැන් මට හෙඩ්ෂොට් දෙන්න සීන් එකක් තියෙනවා. දැන් ඉස්සර නම් හෙඩ්ෂොට් තිබ්බා හොඳට. දැන් හෙඩ්ෂොට් ඇත්තෙම නෑ කියවන්කෝ. ඔව් බං. හිතහන්කෝ හෙඩ්ෂොට් එකක් නෑ කියලා. තොම්සන් එක ගහමු මචං දිගටම. අඩෝ මට කස්ටම් හඩ් එකක් හදා ගන්න ඕන සුද්දා. අපි අද කස්ටම් හඩ් එකකුත් හදමු. මොකද මචං හේතුවක් තියෙනවා මචං. මට හරිද වෝල් එක එච්චර සෙට් වෙන්නේ නෑ තියෙන තැන. ඒකයි සුද්දා. හැබැයි දැන් මගෙන් බහින්න ඕනේ නෑ. මොකද මට දුර තියෙන ගන්න නෑ. හරි හරි තුන් දෙනෙක් යනවා මචං. එකයි වහින්න. අපිත් එකයි බැසිනේ. අපි දෙන්නෙක් බැස්සම. ඊ දෙන්නෙක් ආ නෑ තුන තුන. තුනට තුනයි 3 versus 3. අනේ හතර වෙයිනේ. අපි මචං දුවමු පෙර සේම. ආ එකෙක් උඩ එකෙක් උඩ උඩ එක අර ගපන්. නියමයි බං. උඩ එකා නොක්. Help me! First උඹට උදව් කර කර ඉන්න වෙලා නෑ යකෝ. Help me! පගෝ. Help me! මෙතන තුන් දෙනෙක් එහෙම. Help me! සැප නෑ. Help me! යම යම. දෙන්නෙක් නොක්. Enemy here. Help me! Help me! ඔව් බෙල් බෙල් දැක්කනේ මං කිව්වේ බෝල් ගැහුවට අදින්නේ නෑ බං හරියට. කණ්ඩායි වෙන්නේ සුද්දා මේක දැන්. බැටරිත් නෑ යකෝ. බලපන් පළවෙනි එකම කණ්ඩ වෙනවා ඉතින් බලහන් හැටි. Just bust that door back. සුටි ගමු නේ බං. ආ සල්ලි නැති වෙනවා. පගෝ. බෝල් තුනක් ගත්ත ගැම්මට ඒක දාගමු. අපි මෙහෙම ගිහලා කස්ටම් හඩ් එක හදාගමු නේ බං. වෙලා නම් ඇති වෙන්නේ නෑ. කමක් නෑ අපි කස්ටම් හඩ් එක ගැම්මට හදාගමු. කස්ටම් ගියා. මෙන්න මේ වෝල් එක ගන්න ඕන මචං මෙන්න මෙතනට. මෙතනට කරලා සයිස් එක 60ට වගේ දාගමු. නයිස්. ඔන්න පුතා AFK වෝනින් එකේ යනවා මං හිතන්නේ මං. හරිද? ආ නෑ බං. AFK එක වැටෙනා විතරයි නේ. මං මේ කොහෙන්ද බං යන්නේ? මී හරකෙක් බං මම. ඉතින් ගහන්න ආ මේ පැත්තෙන් දෙනවා බං. මොකද කරන්නේ? පැත්තෙන් ගහන්නත් බෑ. දැන් මට වෝල් එකක් ගහන්න. වෝල් එක නෙමෙයි වෙඩි ගහන්න. වෙඩි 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 ගහන්න වෙඩි. First blood. සුද්ද ගහන්න එනවා. නැත්තම් සර් ගජ කෑමක් කණ්ඩ වෙන්නේ. Enemy here. එක්ක ගහන්න ඕන නැත්තම් ගහන්න ඕන. දෙකෙන් එකක් වෙනවා. තාම පේනවා දැක්කද දැක්ක රීලෝඩින් නෑ. මොකද්ද බං මේ? බලහන්. කොතරම් කුරිරු ප්ලේයින්ද මගේ තියෙන්නේ. ආ ගහලා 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 කවුද ගැහුවේ කවුද ගැහුවේ? උඩ ලයික් එකක් දාපන්. ආ දිනා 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 ගර්ල් මචං ගහලා තියෙන්නේ. ගැමක් ගැමක් දිනා කොල්ලා. කලින් මැච් එකේ කොල්ලා නෙමෙයි කෙල්ලෙක් එන්නේ නැති. ගර්ල් කියලා නේ තිබ්බේ නේ. ඔව් එහෙම තමයි. අපි මචං කොතන තැනේ හැටියට ඇනේ ගහන්න ඕනේ. AWM එක ගමු ගමු ගමු. දුර තියෙන ගන්න එකට තියෙන එක විතරයි නේ පගෝ. ඒකයි ගත්තේ. නැත්තම් ගන්න බෑ. තේරුණාද? වෝල් තුන හරි. මේක දාගමු. දාන්න තියෙන ඔක්කොම දෙක ටික දාගන්න ඕන මචං. ඩාන්ස් ග්‍රැනේඩ් එක මේක තුනක් දාමු. මේක හරි. දෙකක් දැම්මම අප් වෙනවලු මේකත් දාගමු. නයිස්. 1000 ගානක් ඒත් ඉතුරුයි බං. යකඩෝ. ඌ පැනහම් පැනහම් සුද්දා. මට පොඩ්ඩක් පාර පැටලෙනවා. යන්න නොයුතු පාරවල් වල තමයි මත් මේ යන්නේ. හරි. මෙතන හිටියොත් කනවා. සුද්දා. ඕකේ AWM තියෙන්නේ මචං. දැන් ඉතින් ගජ ගහලා ගහන්න තියෙනවා. අං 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 අං. මට මේ ඒම් කර කර ඉන්න වෙලා නෑ බං. උයි. මේ මාව කලින් මේ වරෙන් ගෝතයා. ආපෝ බං. Thanks. Help me! First blood. ආ. ඒ මූ කොහෙන්ද බං ආවේ? Double kill. බලපන් Double කිරියා. kill. යම ග්‍රැනේඩ් එකක් දානවා මචං. අඩෝ කිල් දෙකයි දෙනවා. සිරාට බලහක්කෝ මගේ ප්ලේන් එක කැත. ඔය කොහෙද පගෝ දාන්නේ? ගම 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 ගම. වැරදි මිනිහට ගැහුවේ. ගම ගම ගම. හරි හරි කනවා කනවා කනවා. මේ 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 මේ. ආ ඔය හීල් කරා. ඔය ඔය කර කව් ඔඩු ඒස්. මල හත්තික්කි යකෝ දෙන්නෙක් ඉඳලා රුට ගහගන්න බැරි වුණා ඇති. දිනා ගෝතේ. අයියෝ බලපන් ඔක්කොම ටික ගහලා ඇත්තේ මේ ගහලා. අනේ සන්තෝෂයි. හොඳටම සන්තෝෂයි මචං. මමට කිල් තුනක් තියෙනවා නේ මචං. එකෙක් දිනා ගර්ල් අනිත් එක දිනා දිනා මොකද? දිනා X X7 මොකද්ද එකක් තියෙනවා. අපි මචං කස්ටම් හඩ හදන්න වෙනවා නැත්තම් පුතෝ වැලේ වැල් නැති වෙන සීන් එකක් යන්නේ. මට 3 fingers ගහන්නත් හිතෙනවා බං. ඔව් බං. යමන් කස්ටම් හඩ හදන්න ඕනේ. මොකද? පොඩ්ඩයි දාන් එනවා ඩිස්ප්ලේ නේ තියෙන්නේ. ඒ මගුලක් නෙවෙයි බං ඉන් මැච් ආ ඔය තියෙන බඩු සයිකල්. මේක මචං තව ටිකක් ලොකු කරන්න ඕන. ඔන්න හරි. මේක සුද්දා යන්න ඕන මෙන්න මෙතන. හරි. ඒකේ ලොකු සයිස් ඕනේ නෑ. මේ මොකද්ද මේ වැටෙන්නේ? අදාළ නෑ නේ. ඕනේ නෑ. මේ මොකද්ද ගියාම මේක අඩුම කරලා දැම්ම. මේ මොකද්ද? ආ මං කමන්නේ එකක් දාමුකෝ එතන. මේ මොකද්ද? මේ what is that? හරි කරන්නේ බං. මෙන්න මේ වැඩක් නෑ මචං කතා කරලා. ඔන්න ඔතනට අඩු කරපන්. වැඩක් නෑ නේ බං. වැඩක් නෑ පොඩ්ඩක්වත් වැඩක් නෑ. මෙන්න මේක අපි මචං මෙන්න මේ හරියට දාගලා චායිස් ග්‍රැනේඩ් දාන එක නේ. දැන්ට දාලා සයිස් එක ඔහොම කරමු. මෙන්න මේමයි මචං මොලේ ඇති අයුන් කස්ටම් හඩ් හදන්න. පේනවද? මේක මෙතනට දාමු. සයිස් එක 95ක් එපා. ඔන්න ඔය ගානට හරි. ඇති. මෙඩි දාන එක මෙතනට. මෙඩි දෙක මෙතනට දාගමු. හරිද? මේකත් මෙන්න මේ හරියටම තියලා සයිස් ඔහොම දාමු. ඕකේ. මේ ටික ඔහොම තියලා මේකත් ඔහොම තියලා ඕකේ. මම ලොකේෂන් එක නෑ හැම වෙලෙම බං මට එපා වෙන්නේ ඒකට. මෙන්න මෙතනට දාගමු කියලා. නෝමල් සයිස් එක හරි. මේක කොඩියට යට. නයිස්. දැන් සේව් කරා. හරි. නියම. දැන් මචං CS එක ගහලා බලමු කොහොමද වෝල් තත්ත්වේ තියෙනවද සෙකන්ඩ් එක තියෙනවද කියලා. පුතා වෝල් ටික නැත්තම් කනවා. කස්ටම් අඩ් අතර යකෝ වෝල් නැත්තම් වැඩක් තියෙනවද බං? වෝල් එක තමයි මට වටින්නේ. කොහෙද මේ ඈ? What the hell? ඇයි දැන් මොකද්ද ඔයා කියන්නේ කියන්නකෝ. මං මොනවද ක්ලයිම් වෝල් එම. මේ what? හරි හම්බුණා මචං වෝල් පැත්තට ගිහලා බලමු. ඔලුවට හම්බුණා. නෑ. ඔඩු කන්නඩි දෙක. ඒක කයි කොයි වෙලාවේද බං හම්බුනේ? ඕයි. අම්මාට බලපියන් ගැම්ම. කොණ්ඩේ පොඩ්ඩක් වෙනස් කරගත්තොත් හොඳ නැද්ද නේද? බලන්න. උඹට කොණ්ඩේ දැම්මම ලස්සන නේද? වව්. කැතයි යකෝ. බලපන් හැටි ගෝතයා. බලපන් ගැම්මට සන්ග්ලාස් දෙකක් දාලා ඉන්න හැටි. ආ ඒ බලපන් ලස්සන. හරි මචං. ආමර ගිහින් වෝල් එක කොහොමද? ලිස්ට් එක මොන හරි ගන්න නැද්ද? වෝල් එකට යන්න. එච්චර දේවල් එපා. මේ එච්චර දේවල් එපා. නේ ඔව්. නෑ ගිෆ්ට් මගෙන් ඉතින් සරලව අහගන්න එපා කියලා තමයි මට කියන්න තියෙන්නේ සුද්ද. ලිස්ට් එක ලස්සනයි නේ. අයියෝ. මීඩි මොනවද? ආ හා හා. ඔයක බලපන්. ඔය ලස්සනයි නේ. පුදුම ලස්සනක් තියෙනවා. නුඹට මොකොත් හම්බෙලා නෑ. ඔය රැට්ලෝ. පිස්තෝල්. ස්නයිපර්. කෝ පගෝ බලපන් එක ඉවෝ එකක් තියෙනවද මෙතන? ආ තියෙනවා. මේ මොකද? සීරියස් අපි ඒක ඉක්විප් කරමු නේද? ආ? Don't believe Shiro. කෝ ගෝතයෝ When it comes ගන්න to එක. the Garcias, I'm මෝඩයා වුඩ්පෙකර් ඒවා. ස්නයිපර් නේ. ආ නෑ නෑ නෑ. ඔව් වෙරි. මෙන්න මේක දාපන් බං ගෙදරට. හරි මචං ආයෙ යමන් CS එකට. BR එක ගන්න වීඩියෝ එකක් දාමු මචං අපි ගැම්මට. එක්කෝ රෑන්ක් දාගන්න ඕන බං. ඉතින් මචං ටොප් අප් කරගන්න ඕනි ඕනි ඕනි. ටොප් අප් කරගන්න තැන් ගොඩක් තියෙනවා මචං අඩු ගානට. ධනුකයාගේ ටොප් අප් කරන ස්ටෝර් එකක් තියෙනවා. ඊළඟට බිල්ලගේ එකක් තියෙනවා. නෑ බිල්ලගේ ඇකවුන්ට් එකක් තියෙනවා. ස්පෙක්ස් එක තියෙනවා. ඕවා ඔක්කොම තියෙනවා මචං. මං දැන්ම ටොප් අප් කරගන්න යන්නේ. අඩෝ බලපන් මේ කණ්ණාඩි දෙක දැම්මහම ලස්සනයි නේ මං. මං නෙමෙයි තස්සේ. ඈ? ඇයි බං කස්ටම් හඩ් එක ටිකක් අමුතු වෙලා තියෙන්නේ? ආ කස්ටම් හඩ් හැදුවා තමයි බං. ඒ වුණාට පගෝ. ආ මෙතන ගන් ස්විච් එක නේ බං. වෝල් එක නෑ. වෝල් එක තියෙන්න එපැයි. වෝල් එක ඇති බං කොහොම හරි. මොකද මචං වෝල් එක පෙන්නන්නේ වෝල් එක ගත්තොත් ඉතින්. Help me! First මං blood. ගනි. මං ගනි. ඒක ගන්න බෑ. ඈ? ඊ. වදිනවා මචං සුද්දා. Help me! ආ මෙතන බං පෙන්නන්නේ මං මේ හොයනවා කෝ මේක කියලා බං. Thanks. ආ මේ මොකද්ද මේ වදින්නේ? ඔය කරේ වැඩ. ඔය කරේ. ඔය කරේ හොඳටම කරේ. මම තමයි හොඳටම කරේ. ඉතින් මචං මේ CS එක වීඩියෝ එක නවත්තන්න මොකද මචං වෙලා? ඔඩෝ බලපන් හැටි මේකේ. ගිව් අප් වෙන්න. Double kill. මං නිකම්ම ගිව් අප් වුණා මචං මොකද වෙන්නේ මං. කනවා මචං කනවා. මේ මූට ඇත්තේ ගෝට ගෝට අර බලපන් ගෝට. Triple kill. අර Ace. අම්බෝ බං ඇයි ඔයි එහෙම අයියෝ. When one opportunity closes a door, අනේ උඹ කටවාපන්. bust that door back open. කවුද යකෝ ඒක එයා කියන පගයා? මං කුණුහරුප කියන්නේ පගයා කියලා කිව්වේ. කුණුහරුප ඇහැලා තියෙනවා නම් ඇහැරෙන්න කියන්නේ නෑ. සාමාන්‍යයෙන් මං කුණුහරුප කියන්නේ නෑ. සාමාන්‍යයෙන් කියන්නේ නෑ නිකන් කියන්නේ නෑ. හරියද? මේක තමයි අන්තිම CS එක සුද්දා. අනේ මල්ලි මේ. ආ යකෝ ස්ලයිඩ් එක එතනට ගියේ කොහොමද බං? ඒ කවුද බං ඒක එතනට දාපු එක? නෑ නෑ මේ උඹලා දැක්කනේ සාධාරණීකරණය කරන්න මොකද කරන්න පුළුවන් බං ඒකට. ආපෝ මේ කස්ටම් හඩ් එකට හුරු වෙන්න නම් එන කල්ලි අයියාගේ. ඔව් මචං ඔව්. ආ මේ Help me! First ඔය කරේ blood. ඔයා මේ ලස්සන සුපි උත්කර්ෂවත් අති උත්කර්ෂවත් සුපිරිම සුපිරි. ආ හෙඩ් 187ක් බං. ඔය අතන එන්නේ. ඒ අර ඒ ගන් එකේ ඉච්චර ඩැමේජ් එන්නේ කොහොමද බං? අර මේ පිස්තෝල් දෙයක් රිවෝල්වර් දෙයක් කට් කට්. Double kill. මං මරගෙන කාපියා. ආ මේ මූ මේකේ ඩබල් කිල්. MP40 කාරයා ගෝතයා. අඩෝ බින්දු කයිද බං අයියෝ අයියෝ එහෙම. මගේ ප්ලේන් බැහැලා කියලා හොඳට පේනවා. One opportunity closes a door. මේක ගත්ත සුද්දා අපි Bust that බලමු. door back open. මට ගත්තා. මේ බං බලපන් මේ මේක මෙතන. යකෝ දැන් ඒක එතනින් දැම්මහම මොකද්ද දැන් කියන්නේ? ඈ? Follow me. අනේ පලෝ එක තියාගෙන අපි මුට එන්න කියලා පොඩ්ඩක් දැන්. නැත්තම් මුට කනේ ගහනවා මං දැන්. ආ මේක මචං හරිද? මං කනවද? First blood. මට කොච්චර ලබන්නේ මං කනවා. පඩ මම නොක්. අයියෝ සාත. ඒ ඌ එච්චර ඉක්මනට එතනට ආවද? Help me! Double kill. ආපෝ බං මේ බින්දු කන්න බෑ හොයි. බින්දු කන්න බෑ බං. ආතල්ද උඹට? Opportunity closes බින්දු a කන්න door. බෑ. You can just කලින් bust එක තුනට that door කෑ මේක back බින්දු කනවා. අයියා. නියමයි. ඉක්මනට කස්ටමර් එක දාන්න බං. මම ගියා මේක ගමු මෙතනට. සයිස් එක දාපන්. ඔය ගාන ඇති. දැන් තව ටිකක් දාමු. දැන් ඔය ගියා. ආ ඔය තියෙන්නේ වෝල් එක. ඔව්. හොඳ පැටියා වගේ ඉන්න. කවුද යකෝ වෝල් එක වෙන මෙතනට දැම්මම මේ කොහේ මේ යන්නේ? මම යන්න ඕන වෙන තැන් වල. අර අනිත් එක මෝඩ ගෝතෙක් වගේ කවුද යකෝ මං ඉන්න තැනට මිසයිල් ගහපු එක. මිසයිල් ගහන්න ඌ ඉරානය. නේ ඉරානය. ඌ යි හි. පුදුම ගෝතෙක් නේ බං ඌ. බලහන් කඩේ. First බෑනේ blood. කරන්නේ. ඌ කොහොම එතනට ආවේ? මට සුද්ද මේක ගහන්න ඕනේ. මේ ගැහුවේ නැත්තම් මං මරාගෙන මැරෙන්නේ. මැරෙන්නේ සුද්ද. අර අරු මොකාද පගයා වගේ තියෙනවා තියාගෙන. අර බලපන් හීල් කරලා ගොනෝ. අනේ පකෝ ඌ ඇගෙන්නේ නෑ ඌට. අවසාන මොහොත. Double kill. ඔය මම දෙන්න Help me. දැන් අර හීල් කරන්න නැති දාලා බං. එක්කෝ උඹට සිග්නල් නෑ නැත්තම් උඹට ටැග්. අර හීල් කරන්න හැටි. අගේ නේ. අනේ පගෝ. මේකේ ස්කෝප් එකක් කියලා එකක් දීලා තින්නේ ඇයි? Triple kill. නටන්නද? අර බලපන්. අමු ගවයෙක් බං. පිටිපස්සෙන් ගහයි උඹට. බලන් ඉඳපන්. ඉතාමත් සතුටුයි. හරිම සතුටුයි. ඔව් හරිම සතුටුයි මචං. ඉතින් ගයිස් වීඩියෝ එක හොඳ නෑ. කොහොම හරි ලයික් එකක් දාන්න, ෂෙයා පාරකුත් දාන්න. තිබ්බ එක තරුවත් ඒක ගියා සුද්දා. තව එකක් පැරදුනොත් මා ජීවිතේ ඉවර වෙන්නේ නෑ. හරිද? ඉතින් ගයිස් වීඩියෝ එක හොඳ නෑ, වීඩියෝ එක ලයික් කරන්න, වීඩියෝ හොඳ නෑ ඉතර ගැම්මක් තමයි. මොකද අද මචං මං ෆෝන් එක චාර්ජ් එකට ගහන් ප්ලේ කරන හින්දා මගේ ප්ලේයින් බැහැලා. නැත්තම් සුද්දු අද මිරිකනවා. මිරිකනවා යකෝ MP40. බලලා දන්නේ නෑ මං මිරිකනවා. මිරිකනවා කියන්නේ මේ කස්ටම් වල මිරිකන්නේ නෑ. උඹලා එහෙම හිතන්න එපා හරිද? කස්ටම් වල මිරිකන්න මං එච්චර මේ ගෝධ හැත් නෙමෙයි. ඉතින් මචං වීඩියෝ එක හොඳට ලයික් එකක් දාන්න, ෂෙයා පාරකුත් දාන්න. එහෙනම් කොල්ලෝ goodbye, සුබ ගමන්..